ආයිබෝන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ අරාබි ක්‍රමයට පරිප්පු කරි එක හදන වීඩියෝ. මේකට ඇඩස් මරක් කියලා තමයි කියන්නේ. මරක් ඇඩස් කියලා කියනවා. ඉතින් අපි බලමු කොහොමද මේ අරාබි ක්‍රමයට මරක් ඇඩස් කොහොමද හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. අපි බලමු කොහොමද මේ මරක් ඇඩස් කොහොමද හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. ඉස්සරටම අපිට අවශ්‍ය වෙනවා පරිප්පු කෝප්පයක්, අල ගෙඩි දෙකක්, ඒ වගේම තක්කාලි ගෙඩියක්, ලොකු ලුණු ගෙඩියක්, කොත්තමල්ලි කොළ මිටක්. මේ අරාබි රෙසිපි එකට මෙඩ්‍රස් කරි පවුඩර් එක තමයි ඊටම සුදුසු වෙන්නේ. ඒකෙන් තේ හැන්දක් අරගෙන තියෙනවා. ඒ වගේම සූදුරු කුඩු, කොත්තමල්ලි කුඩු, තේ හැඳි එක බැගිනුත්, රසය අනුව ලුණු, ගම්මිරිස් කුඩු, කහ කුඩු, තේ හැඳි භාගෙ බැගිනුත් තරම් තියෙනවා. වතුර මිලිලීටර් 800ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ගාගත්තු සුදු ලුණු මේස හැන්දක්, තක්කාලි පේස්ට් මේස හැන්දක් අවශ්‍ය වෙනවා. පරිප්පු ටික 5 වතාවක් විතර හොඳින් සෝදලා වතුර අයින් කර ඒ විදිහට සෝදලා ලෑස්ති කර ගන්න ඕනේ. ඉතින් අල ටිකත් කපලා පැත්තකින් තියාගෙන ඊට පස්සේ තමයි අපි උයන්න ලෑස්ති වෙන්නේ. මේකට අරාබි ක්‍රමයට මරක් කියලා තමයි කියන්නේ. ඇඩස් මරක් කියලා. ඉතින් අපි ඇඩස් මරක් එක හදමු. අරාබියෙන් පරිප්පු වලට ඇඩස් කියලා කියන්නේ. මරක් කියන්නේ කරි එකට. ඊට පස්සේ අපි ලුණු මේ විදිහට ටෙම්පරාදු කරගන්නවා. තෙල් හැන්දක් වල කැමති කුකින් තෙල් වර්ගයකට ලුණු ටික සුදු ලුණු ටික ඉස්සෙල්ලාම බැද ගන්න ඕනේ. කළු පාට වෙන්න බැද ගන්න අවශ්‍ය නැහැ. පාට පොඩ්ඩක් වෙනස් වෙගෙන එනකොට අපිට පුළුවන් මේකට තක්කාලි ටික එකතු කරලා තවත් විනාඩි 2ක් විතර කුක් කරගන්න. අඩු ගින්දරේ මේ විදිහට තක්කාලි ටික හෙමින් හැඳි ගන්න ගමන් විනාඩි 2කට පස්සේ අපි මේකට එකතු කරගන්නවා සියලුම 3-5 වර්ග ටික. ඒ වගේම තක්කාලි පේස්ට් එකත් එකතු කරගන්නවා. ඔයාලා කහ පාටට හුරුවට කැමති නම් තක්කාලි පේස්ට් ඊටාම අඩුවෙන් ගන්න. මේක සමහරු රතු පාටට හුරුවට උයා ගන්නවා. එතකොට තක්කාලි පේස්ට් වැඩි කරගන්නවා. අවශ්‍යම නැති වුණත් කමක් නැහැ. මොකද කහ පාට සහ පරිප්පු දාපුවාම කහ පාටට එනවා කරි එක. ඊට පස්සේ බ්ලැක් ලෙමන් ගෙඩියත් මේ විදිහට පොඩ්ඩක් පිහිතුඩකින් සිදුරු කරලා තමයි එකතු කරගන්නේ. ඔයාලට මෙඩ්‍රස් කරි පවුඩර් එක හොයාගන්න බැරි නම් ඔක්කොම එකතු කරපු 3-5 කරි පවුඩර් එක එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ 3-5 ටික සියල්ලම එකතු කරලා කළු පාට දෙහි ගෙඩියත් අල ටිකත් එකතු කරලා මේ විදිහට විනාඩි 2ක් විතර කලවම් කරගන්නවා. ඊට පස්සේ තමයි වතුර මිලිලීටර් 800ක් එකතු කරගන්නේ. මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ලංකාවේ කෙනෙකුටවත් හදලා රස බලන්න පුළුවන්. මොකද මේකට ගොඩක් තෙල් වර්ග එකතු කරන්නේ නැහැ. පොල් කිරි නැහැ. ඕනම කෙනෙකුට කන්න පුළුවන්. තෙල් ඊටාම අඩු ප්‍රමාණයක් තමයි එකතු කරගන්න ඕනේ. දැන් මේ විදිහට විනාඩි 10ක් මම වහලා උයා ගන්නවා. මේ තියෙන විනාඩි 10කට පස්සේ මේ වෙනකොට කොත්තමල්ලි කොළ ටික මම එකතු කරගන්නවා විනාඩි 10කට පස්සේ. පරිප්පු ටිකත් ඒකම එකතු කරගෙන තවත් විනාඩි 10ක් වහලා උයා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් රසය අනුව ලුණු එකතු කරගන්න මේ වෙලාවට. අපි එකතු කරගත්තු වතුර ප්‍රමාණය මදි වගේ කියලා ඔයාලට කරියකට හිතෙනවා නම් තව උණු වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ වෙනකොට අල ටික හොඳින් තැම්බිලා තියෙනවා නම් පරිප්පු ටිකත් හොඳින් තැම්බිලා තියෙනවා නම් අපේ කරියක හැදිලා අවසానයි. සුදු බතක් මේකට ඊටාම සුදුසුයි. මම ඉතින් මේකට අලුත් බතක් හදාගත්තා. ඔයාලට මේ වීඩියෝ එකත් ළඟදිම අරගෙන එන්නම්. කට්ටිය ඉල්ලපු බත් එකක් තමයි බීට්රූට් බත් එක. ඒක එක්කලා තමයි මම රස බලන්නේ. ඔන්න ඉතින් තවත් විනාඩි 10කට පස්සේ සම්පූර්ණ විනාඩි 20යි ගත වුණේ. අල ටික හොඳින් තැම්බිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. දැන් අපේ කරි එක හරි. මේ ගානට තමයි මම කැමති කරි එකට. ඊට පස්සේ මම මේක ලිප් ඔෆ් කරලා පැත්තකින් තියාගන්නවා. ඔන්න දැන් ඉතින් රස බලන්න පුළුවන්. වෙජිටේරියන් කෙනෙකුටත් ඊටාම සුදුසුයි. මේ තියෙන්නේ රතු බත් එක තමයි බීට්‍රූට් බත් එක. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හැමෝම තවත් රස බර වීඩියෝ එකකින් ගිහින් එන්න. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.